ඒ මේ කවද්ද බං ට්‍රිප් එක යන්නේ? ට්‍රිප් එක යන්න අඟහරුවාදා ඔක්කොම ලෑස්ති කරගෙන තියෙන්නේ. හැමෝටම කිව්වා අවුලක් නෑ. ආ ඒක හොඳයි බං. ඒ යන්න අර හිඟන්නෝ දෙන්නෙක් වෙනවා බං. ඒ යන්න අරු අපිට හිඟන්න කියනවා බං. ආ ඒවා ගණන් ගන්න එපා බං. යමු. අන්න අරුන් දෙන්නත් එනවා, උන්ටත් කතා කරමු හෙට. ඔය හිඟන්නොත් එක්ක ට්‍රිප් යන්න මට නම් බෑ බං. ඇයි බං එහෙම කියන්නේ, උන් දෙන්නත් අපේ උන්නේ බං. අනේ බං උඹත් උන් එක්ක නිදහන් බං, මට නම් බෑ බං ඔය හිඟන්නොත් එක්ක ට්‍රිප් යන්න. ඒ ඇයි බං? අරන් කියන්න. අඩෝ ඒ උන්ට ඇහුණද කොහෙද බං? මං ගිහිල්ලා බලලා එන්නම්. ඇහෙන්න තමයි බං කිව්වේ. මට නම් බෑ උන් එක්ක යන්න. ඒ කොහෙද යන්නේ බං? වරෙන් අතන්ට යන්. අරුන් කියපු දේවල් මට ඇහුණා බං. ඕවා ගණන් ගන්න එපා බං. හැමදාම ඕවා අහලා ඇති වෙලා තියෙන්නේ බං. ඔව් බං. උඹ එන්නේ නැද්ද ඒ කියන්නේ? එන්නේ නෑ බං. උඹලා ගිහින් එන දිහාවක ගිහින් වරෙන් බං. අවුලක් නෑ බං අපිට. ඒ මොනවද බං කිව්වේ? අරුන් යන්න ගියා බං, උඹ කියන ඒවා ඇහිලා. මං බොරුද බං කිව්වේ? ඒ වුණාට එහෙම නෙවෙයි බං. හැම මිනිහම හැමදාම එකම තැන ඉන්නේ නෑ බං. උන් දෙන්න උනත් අපිට වැඩි ඉහළට යන්න පුළුවන් දවසක. හරි අපි බලමුකෝ උන් යයිද නේ කියලා. මං යනවා බං එහෙනම්. හරි හරි. හවස වැඩේ හරි ඈ. අපි දෙන්න යන්. හා බං යමු. ඒ මාත් එනවා බං ඒ. උඹ මොන හිඟන්නෙක්ද බං, ඔබ පලයන් බං යන්න. ඇයි බං ඌ එක්ක යන් බං. උන්ට සල්ලිත් නෑ බං. اي والله ها فليبر دوس دوس عندي خوش فصلة يا اخي تفوز تفوز والله خوش رقصة يا اخي دوس دوس عندي خوش فصلة يا اخي تفوز تفوز والله خوش رقصة عندي لك رقصة قوية يا الحبيب اسمها صبوحة خطبها. ඒ හරින්තයා නේද? හරින්තයා තමයි. ඒ ඇයි බං උඹ අනිත් පැත්තට එන්නේ? නෑ නිකන්. ඒ අර හරින්තයා කාර් එකකුත් අරන් බං උන්ට මැණිකුත් හම්බෙලා. මා ඒ අඩෝ අයසියා ඒ වරෙන්කෝ. මට අවුඩු කොල්ලා ගොඩ ගාලා ගිහින්. ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඔය ඉන්න ඔය මං තම ඈතට දැක්කා ඒකයි මං කතා කරේ. ඒ ඇයි බං මූ අහක බලන් ඉන්නේ? හ්ම්? අනේ වන්ද බං ඌට මතක ඇති ඉස්සර උඹට කතන්දර කියපු විදිය. ඒ මචං මට ගෙදර පොඩි වැඩක් තියෙනවා මේ මං ගිහින් එන්නම්. මේ ඒ උඹලා වෙන්න අද අපේ ගෙදරට වරෙන් ඈ. ඒ හරි බං, එල, එල. උඹටත් එක මචං කිව්වේ ඈ. වරෙන් ඒ. හරි හරි එල, එල. අනිවාර්යෙන් වරෙන් ඈ. හරි බං හරි. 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 එහෙනම් පරිස්සමෙන් හිටපන්. ඔල්ලක මං එනවනේ. හරි. මං ඉතින් කතා කරපන්. උඹට මතකද මං ඉස්සර කියපු දෙයක්? ඔව් බං. මං කිව්වනේ හැමදාම හැමෝම එකම තැන ඉන්නේ නෑ කියලා. යහපත් මිතුරන් ඔවුන් කිසිවිටක අන් අය ඉදිරියේ අපව නින්දාවට පත් නොකරති.